දැනුමට එහා ගිය යමක්. අයිබොන් කියලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා පසිපිසි ගෲප් channel එකට. ඔයගොල්ලෝ social media වල නිතරම ඉන්න කෙනෙක්. එහෙම නැත්නම් අපි උදාහරණයක් විදිහට YouTube, Facebook වගේ දේවල් වලට videos, audios upload කරන කෙනෙක් නම් ඔයගොල්ලෝ නිතරම ඕනි වෙනවා හොඳ voice එකක් ගන්න mic එකක්. ඔයගොල්ලෝ YouTube channel එකක් කරනවා ඒකේ ඔයගොල්ලෝ කරන videos වල හරි එහෙම නැත්නම් ඔයගොල්ලෝ interviews එකක් කරන කයක් හරි ඔයගොල්ලෝ single හෝ dual mics අවශ්‍ය වෙනවා. ඉතින් ඒ වගේ mic දාලා තමයි ඔයගොල්ලන්ට හොඳ audio එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතුවා ඔයගොල්ලන්ගේ වැඩට අවශ්‍ය වෙන හොඳ මයික් එකක් ගැන කියන්න. ඔයගොල්ලන්ට සාමාන්‍ය මුදලකට ලබා ගන්න පුළුවන් හොඳ මයික් එකක් තමයි අද මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් අරන් ගෙන හදන්නේ. ඉතින් මම හිතනවා මේ මයික් එක භාවිත කරලා ඔයගොල්ලන්ගේ වීඩියෝ එකට ඒ වගේ ඔඩියෝ එකට හොඳ ක්වොලිටි එකක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මම අද කතා කරන්නේ BOYA කියන මයික් එක ගැන. මේකේ සිංගල් මයික් එක ඩුවල් මයික් එක ගැන වෙන ඔයගොල්ලන්ට රිවිව් කරලා පෙන්නනවා. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ තියෙන්නේ මම අද ඔයගොල්ලන්ට රිවිව් කරන්න හදන මයික්‍රොෆෝන් දෙක. ඉතින් මේ මයික්‍රොෆෝන් දෙක BOYA කියන බ්‍රෑන්ඩ් එකේ මයික්‍රොෆෝන් දෙකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති වම් අත පැත්තෙන් තියෙනවා තනිකෙන්ට පාවිච්චි කරන්න පුළුවන් මයික්‍රොෆෝන්. ඉතින් ඔයගොල්ලෝ තනියෙන් මොකක් හරි යමක් කරනවා නම් ඔයගොල්ලන්ට වීඩියෝස් වලට හරි එහෙම නැත්නම් ඔයගොල්ලෝ යම්කිසි ඔඩියෝ එකක් ඔයගොල්ලන්ට වොයිස් එකක් රෙකෝඩ් කරන්න අවශ්‍ය නම් තනියෙන් ඔයාලට පුළුවන් මේ වම් අත පැත්තේ තියෙන මෙන්න මේ මයික් එක යොදා ගන්න. ඊට පස්සේ එහා පැත්තේ තියෙනවා ඩුවල් මයික් එකක්. අතර මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ දෙන්නෙක් අතරේ මොකක් හරි ඉන්ටර්විව් එකක් වගේ වොයිස් දෙයක් ගන්නවා නම් ඔයගොල්ලන්ට මේ මයික් එක භාවිත කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව ඔයගොල්ලන්ට ඕනි සිංගල් මයික් එකද ඩුවල් මයික් එකද කියලා තෝරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ මයික් දෙක අන්බොක්ස් කරලා. මුලින්ම මම ගන්නම් මේකේ තියෙන තනි මයික් එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ බොක්ස් එක මේ ආකාරයට මෙහෙම බැලුවාම මේක පිටුපස්සේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා මේ මයික්‍රොෆෝන් එකේ තියෙන ෆීචර්ස් ඒ වගේම ස්පෙસિෆිකේෂන්ස් දීලා තියෙනවා ඔයගොල්ලන්ට මේ මයික්‍රොෆෝන් එකේ. ඉතින් වගේම ඔයගොල්ලන්ට පේනද මේක දීලා තියෙන තව 4 ස්මාර්ට්ෆෝන් කැමරාස් ඒ ඔඩියෝ රෙකෝඩ් වගේ දේවල් මේක දීලා තියෙන මොකටද මේක භාවිත කරන්න පුළුවන් කියලා. අපි මේක දැන් අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි මේක අපිට අන්බොක්ස් කරාම බලා ගන්න වෙන්නේ. ඉතින් ඔකට පේනවා ඇති මේකේ වොරන්ටි කාඩ් එකක් ලබා දෙන මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ යූසර් මැනුවල් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම තව මේකේ මයික්‍රොෆෝන් එකේ අවශ්‍ය අයිටම් ටික දාලා ඉන්නේ මේ බෑග් එක ඇතුලේ. ඉතින් මේ බෑග් එකත් මේ විදිහට අපිට ලබා දෙනවා. අපි බලමු මේ බෑග් එක ඇතුලේ මොනවද තියෙන්නේ, ඒක ඇතුලේ අපිට ලබා දෙන්නේ මොනවද කියලා. අපි මෙන්න ඉදිරිය බෑග් එක ඇතුල දැන් ඕපන් කරලා බෑග් එකෙන් එළියට ගමු මේ තියෙන ටික. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න එහෙම අයිටම් කිහිපයක් තියෙනවා. මම මුලින්ම අතර ගන්නම් මයික් එක. ඉතින් මේ විදිහට වයරස් සමග මයික් අතර ගත්තාම ඔයාලට පේනවා ඇති ඉන් කරන කැමරාවට නැත්නම් පාවිච්චි කරන ෆෝන් එකට වගේ දෙයකට ඉන් කරන 3.5 mm ජැක් එක. එහෙම නැත්නම් අපි කියන විදිහට ඒ මිනි ස්ටීරියෝ ජැක් එක. ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙන්නගේ විශාල කොටසක් තියෙනවා ටිකක්. ඉතින් ඒ කොටසේ තමයි ඇත්තටම අපිට බැටරිය එහෙම මේ මයික් එකට පාවිච්චි කරන බැටරිය එහෙම මේ කොටස තමයි පිටලෙන්නේ. මම ඒක වලට ඉස්සරහදී කරලා පෙන්නන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙන්න මෙතන ඒ කොටසේ ස්විච් එකක් තියෙනවා. එක ස්විච් එකක්. ඒ ස්විච් එකේ උඩට කරාම අපිට කැමරා කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යටට ඕෆ් ඇලයිරක් ගහලා ස්මාර්ට්ෆෝන් කියලා බලන්න පුළුවන්. ඇත්තටම ඔයගොල්ලෝ මේ මයික් එක පාවිච්චි කරන්නේ කැමරාවකට නම් ඔයාලට පුළුවන් මේ ස්විච් එක මෙන්න මේ උඩට මේ විදිහට දාලා එතකොට තමයි මේ මයික් එක කැමරාවට සපෝට් කරන්නේ. එහෙම නැතුව ඔයගොල්ලෝ පාවිච්චි කරන ස්මාර්ට්ෆෝන් එකකට වගේ දෙයකට නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ ස්විච් එක පල්ලට දාලා මෙන්න මේ ආකාරයට මේ ඕෆ් කියන එකේ තියාගෙන ස්මාර්ට්ෆෝන් වලට භාවිතා කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට වයර් එක තියෙනවා. ඉතින් එතන වයර් එක ටිකක් දිගට තියෙනවා. ඒක ඇත්තටම අපිට ලොකු ආසියක් වෙනවා වයර් එක දිගට තියෙන එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් තවත් පොඩි බෑග් එකක් තියෙනවා. ඒ බෑග් එක ඇතුළේ අයිටම් කීපයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම කියා දෙන්නම් ඒක ඇතුළේ තියෙනව මොනවද කියලා. මුලින්ම අපිට පේනවා මෙන්න විදිහට තවත් කවයක් ඇතුලේ දාලා තියෙනවා මෙන්න මේ ආකාරයේ අයිටම් එක. අතර මේක ටැග් එකක්. ඔයාලට පුළුවන් මේක මයික් එකට සම්බන්ධ කරලා ඔයගොල්ලෝ භාවිතා කරන එහෙම නැත්නම් ඔයගොල්ලෝ පළඳින ෂර්ට් එකකට වගේ දෙයකට ක්ලිප් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ක්ලිප් එක මෙන්න මේ ආකාරයට මයික් එකට සම්බන්ධ කරලා මෙන්න මේ ආකාරයට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ අඳන් ඉන්න ෂර්ට් එකට එහෙම නැත්නම් ටී-ෂර්ට් එකකට එහෙම නැත්නම් කිසියම් හෝ ඔයගොල්ලෝ අවශ්‍ය ස්ථානයකට මෙන්න මේකෙන් ඔයගොල්ලන්ට මේක ක්ලිප් කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා තවත් එකක් තියෙනවා මෙන්න මේ ආකාරයට. මේක ඇත්තට ෆිල්ටර් එකක්. මේක අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට මයික් එකේ
උඩ කොටසට මෙන්න ආකාරයට දාන්න. මේ ෆිල්ටර් එක දැම්මම අතරම ඔයගොල්ලන්ගේ ඒ කතා කරන වොයිස් එක ෆිල්ටර් වෙලා වොයිස් එකේ ක්වොලිටි එක තවත් අපිට වැඩි කරගන්න පුළුවන් මේ ෆිල්ටර් එක හරහා. ඉතින් මේ ආකාරයට මේ ෆිල්ටර් එක අපිට මයික් එකට දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයේ කන්වර්ටර් එකක්. ඉතින් සමහර අවස්ථාවලදී ඔයගොල්ලන්ට මේ මයික්‍රොෆෝන් එක ඉන් කරන්න එන පෝට් එකේ එහෙම නැත්නම් ඉන් කරන්න එන තැන මේ වගේ 3.5 mm ඉන්පුට් එකක් නැති වෙන්න පුළුවන්. එතන තියෙන්නේ මෙන්න මේ වගේ TS ඉන්පුට් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවක ඔයගොල්ලන්ට මෙන්න මේ කන්වර්ටර් එක යොදාගෙන මේ කන්වර්ටර් එකට මෙන්න මේ ආකාරයට මේ 3.5 mm ජැක් එක ඉන් කරලා මේ ලොකු ජැක් එක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට TS ඉන්පුට් ඇති එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් ඉන්පුට් ඇති තැනකට ඉන් කරන්න. ඉතින් ඇත්තට අපිට මේ ගොඩක් වටනවා මොකද අපිට සමහර අවස්ථාවලදී අපි ගාව තියෙන මික්සර් එක එහෙම නැත්නම් යම්කිසි උපකරණයකට ඉන් කරගන්න ගියාම මයික්‍රොෆෝන් එක ඉන් කරගන්න බැරි වෙන්න පුළුවන්. එතන තියෙන ස්ටෑන්ඩඩ් ඉන්පුට් එකක් ඉඳලා ඉතින් ආගේ අවස්ථාවකදී මෙන්න මේ කන්වර්ටර් එක භාවිත කරලා අපිට පුළුවන් ඒ අවශ්‍ය තැනට අපිට මේ මයික්‍රොෆෝන් එක ඉන් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයට බැටරි එක තියෙනවා. ඉතින් මම ඔයාලට මුලින් කිව්වා බැටරි එක දාන්නේ මෙන්න මේ මයික්‍රොෆෝන් එක මෙන්න මේ කොටසට කියලා. දැන් මම ඔයාලට ගලවලා ඒක දාලා පෙන්නන්න. අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට මේ කොටස ගලවලා මේ බැටරිය දාන්න. ඔකට මම ඒක දැන් දාලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි අපිට බැටරිය දාලා මේක භාවිත කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ තනි මයික්‍රොෆෝන් එක අපි කොහොමද භාවිත කරන්නේ? මේක කොහොමද අපි මේකේ තියෙන වෙන වෙන තියෙන උපකරණ කොහොමද අපි එකට සම්බන්ධ කරලා මේ මයික්‍රොෆෝන් එක හදාගන්නේ? ඉතින් ඇත්තටම අපිට ගොඩක් සරලව මේක සම්බන්ධ කරලා අපේ වැඩවලට යොදා ගන්න පුළුවන්. මම හිතනවා ඉතින් මේ තනි මයික්‍රොෆෝන් එක ඇත්තටම අපිට ගොඩක් වටින මයික්‍රොෆෝන් එකක්. මොකද අපි ගෙදර ඉන්න ගමන් කරන වීඩියෝ වලට අපි මොන හරි හදන ඔඩියෝ එහෙම නැත්නම් අපි ඔඩියෝ වලටම මොන හරි කරන දේවල් වලට අපිට ඇත්තටම අපේ වොයිස් එක රෙකෝඩ් කරගන්න එහෙම නැත්නම් යම් කිසි ආකාරයක මොන හරි ශබ්දයන් අපිට රෙකෝඩ් කරගන්න මේ මයික් එක ගොඩක් වැදගත් වටිනා. මොකද අපිට බොහොම වැදගත් වෙනවා. ඉතින් ඇත්තට මම හිතනවා කලින් කිව්වා වගේ ගෙදර තනියෙන් වැඩ කරන කෙනෙකුට මේ මයික්‍රොෆෝන් එක ගොඩක් වැදගත් වේවි කියලා. ඉතින් ඊළඟට මම යන්න මේකේ මයික් දෙකක් තියෙන. එහෙම නැත්නම් ඩුවල් මයික් තියෙන මයික්‍රොෆෝන් එකට. ඉතින් මේකත් ඇත්තටම මෙන්න ආකාරයට බොක්ස් එක දාලා තියෙන්නේ. අපි බලමු මේක අන්බොක්ස් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ. මේක කලින් මයික්‍රොෆෝන් එකේ වගේ කොහොමද මේක ඇතුලේ තියෙන්නේ කියලා අපි දැන් බලමු. ඉතින් මේ විදිහට මම මේ බොක්ස් එක ඕපන් කරන්න. කලින් මයික් එක වගේ මේකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයට වොරන්ටි කාඩ් එකක් තියෙන. ඊට පස්සේ මේක යූසර් මැනුවල් එකක් තියෙනවා. ඒ වගේම මේකෙත් අර වගේ බ්ලැක් කලර් බෑග් එකක් තියෙනවා. බෑග් ඇතුළේ තමයි මයික්‍රොෆෝන් එක ඊට දාලා දේවල් ටික තියෙන්නේ. අපි බලමු ඒ බෑග් එකේ ඇතුළේ තියෙන දේවල් මොනවද කියලා. ඉතින් මෙන්න ආකාරයට මම ඒවල් එළියට ගන්නම් දැන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ආකාරයට මයික්‍රොෆෝන් එක තියෙනවා. මයික්‍රොෆෝන් දෙකක් තියෙනවා මේකේ. මම කලින් කිව්වා ඩුවල් මයික් එකක් කියලා. මයික්‍රොෆෝන් දෙක මෙන්න මේ ආකාරයට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කෙරවල තියෙනවා 3.5 mm ජැක් එක. මේ ජැක් එක තමයි භාවිතා කරන කැමරා එකට හරි ස්මාර්ට්ෆෝන් එකකට හරි ඉන් කරන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා අනිත් පොඩි බෑග් එක. ඉතින් මේ බෑග් එක ඇතුළේ ඔකට පේනවා ඇති මෙන්න ආකාරයට කන්වර්ටර් එක තියෙනවා. ඊට පස්සේ අපි මේ මයික්ස් වලට භාවිතා කරන ෆිල්ටර් දෙක තියෙනවා මේ ආකාරයට. ඊට පස්සේ තියෙනවා ටැග් දෙක එහෙම නැත්නම් අපි ක්ලිප් කරන කැලි දෙක මෙන්න මේ ආකාරයට තියෙනවා. මයික්‍රොෆෝන් දෙකට දෙකක් තියෙනවා. ඉතින් බැටරි කැලලක් තියෙනවා මේකට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයට මෙතන කලින් මයික් එක වගේම මැද කොටසක් තියෙනවා. සිලින්ඩර් වගේ කොටසක්. ඉතින් මේ කොටසේ ඔයගොල්ලන්ට පේනවා ඇති කලින් මයික් එකේ විදිහටම කැමරා වලට සහ ඕෆ් එහෙම නැත්නම් ස්මාර්ට්ෆෝන් ඒ කියන ඔප්ෂන් දෙක සිලෙක්ට් කරන ස්විච් එක ලබාදලා තියෙනවා. මේකත් අපිට පුළුවන් මෙන්න මේ ආකාරයට මේක ඕපන් කරලා ලෝඩින් බැටරිය දාගන්න. ඉතින් මේ විදිහට
ඒකත් බලන්න පුළුවන්. ඇත්තට මේ මයික් දෙක සේම්. ඉතින් වෙනසට තියෙන්නේ අර මයික් එකේ මයික් එකක් සහ මේ මයික් එකේ මයික් දෙකක් අපිට බලා ගන්න පුළුවන්. මේ මයික් එක අපිට ඉන්ටර්වියුස් කරනවා නම්, තව කායෙක් හරි කතා කරනවා නම්, එහෙම නැත්නම් තව කායෙක් හරි මොකක් හරි යම්කිසි ඔඩියෝ එකක් ලබා ගන්නවා නම් දෙන්නෙක් එකවර ලබා ගන්න අවශ්‍යයි නම් මේකේ මයික් එක අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් මේකෙත් මම කලින් ඔය කන්වර්ට් එකක් ලබා දීලා තිනවා අපිට TS ඉන්පුට් එකකට ඉන් කරන්න පුළුවන් විදිහට කන්වර්ට් එකක් ලබා දීලා තියෙනවා. මේ ආකාරයට තමයි මේ ඩුවල් මයික් එක ඕගලන්ට මම පෙන්නුවේ මේ විදිහට. මේකෙත් තන වයර් එකක් දීලා තියෙනවා, දිග වයර් එක. අපිට මේ වයර් එක ගොඩක් දිගට භාවිතා ගන්න පුළුවන්. ඒක ඇත්තටම හුඟක් වාසියක්. වයර් එක දිගට තියෙන එක. මොකද අපිට සමහර අවස්ථාවලදී වයර් එක දිග මදි වෙන අවස්ථාවන් එනවා සමහර අවස්ථාව අනුව. ඉතින් මේ වයර් එක ඇත්තටම හුඟක් දිග හින්දා අපිට යම් තාක් දුරකට මේක දාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ තමයි ඇත්තටම මම කලින් පෙන්නපු සිංගල් මයික් එක ඩුවල් මයික් එක. ඉතින් මේ දෙකම දැන් මෙතන තියෙනවා. ඔකට පේනවා ඇති. ඉතින් මේ දෙකේ මොනවද තියෙන වෙනස්කම් ගැන මම කිව්වා. මේකේ සිංගල් මයික් එක සහ මේකේ ඩුවල් ඒ විදිහට එන්නේ. ඇත්තටම මේ මයික් දෙක ඔයගොල්ලන්ගේ අවස්ථාවේ අනුව ඔයගොල්ලන්ට ඕනේ සිංගල් එකක්ද ඩුවල් එකක්ද කියලා තෝරගන්න පුළුවන්. සිංගල් එකට ඩුවල් එක යම් කිසි මුදලකින් වැඩි වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ මයික්‍රොෆෝන් මල්ටි ඔඩියෝ විෂුවල් ආයතන ලබා දෙන්න. ඉතින් ඕන් තමයි මට මේ අද මයික්‍රොෆෝන් දෙක ලබා දුන්නේ රිවිව් එක කරන්න. මම මල්ටි ඔඩියෝ විෂුවල් ආයතනයේ ලින්ක් එක දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගොල්ලන්ට පුළුවන් ඒකට ගිහිල්ලා ඒකේ තියෙන නම්බර්ස් වලට කතා කරලා ඔයගොල්ලන්ට මයික් එකක් ගෙදරට මුණක් ගෙන්න ගන්න. මේ මයික් එක ඔයගොල්ලන්ට ඒ විදිහට ඔයගොල්ලන්ට අවශ්‍ය සිංගල් එකක්ද ඩුවල් එකක්ද කියලා ඒගොල්ලන්ට කියලා ඔයගොල්ලන්ට පුළුවන් ඒක කලින් කෝගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මම හිතනවා ඇත්තටම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි. මොකද හුඟක් අය හොයන දෙයක් තමයි මයික්‍රොෆෝන්. අපි මොකද්ද ගන්න ඕනේ මයික්‍රොෆෝන් එක? අපි මොනවාද භාවිතා කරන්න ඕනේ? අපිට සිංගල් එකක් ගන්න නම් කොහොමද, ඩුවල් එකක් ගන්න නම් කොහොමද කියලා. ඉතින් ඇත්තටම BOYA කියන්නේ හුඟක් අය පාවිච්චි කරන මයික්‍රොෆෝන් බ්‍රෑන්ඩ් එකක්. එහෙම නැත්නම් ස්පෙෂල්ම කොළ මයික් වලට භාවිතා කරන බ්‍රෑන්ඩ් එකක් BOYA කියන්නේ. හුඟක් ඉන්ටර්වියුස් කරන අය ගාව, එහෙම නැත්නම් යම් කිසි ආකාරයක ඔඩියෝ කරන අය ගාව මේ BOYA කියන මයික් එකට හුඟක් දැක් ගන්න පුළුවන්. ගොඩක් ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ මයික්‍රොෆෝන් එක ඇත්තටම හුඟක් වැදගත් වේවි. ඔයගොල්ලන්ගේ ඔඩියෝ සම්බන්ධ වැඩ කටයුතු කරගන්න මේ සිංගල් හෝ ඩුවල් ඔයගොල්ලන්ට කැමති දෙක තෝරගන්න පුළුවන්. ඇත්තටම මයික්‍රොෆෝන් එක ගැන අයිඩියා එකක් නැතුව හිටපු කෙනෙක්ට මේන් අයිඩියා එකක් අරගෙන ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව වැඩේ කරගන්න මයික්‍රොෆෝන් එකක් මේ වීඩියෝ කරා ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් වේවි කියලා. ඉතින් ඇත්තටම මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරන් එන්න හිතුවෙත් ඒ හේතුව නිසාමයි. ඉතින් මම නැවත නැවතත් හිතනවා ඔයගොල්ලන්ට හොඳ මයික්‍රොෆෝන් එකක් ගැන දැනගන්න හම්බෙන්නේ නැති. ඔයගොල්ලන්ට බලන්න ඔයගොල්ලෝ අරගෙන මයික්‍රොෆෝන් එක කොහොමද, මයික්‍රොෆෝන් එකේ වැඩ ඔයගොල්ලන්ට කොහොමද, ඔයගොල්ලෝ වැඩේට මේක හොඳට ගැලපෙනවද කමෙන්ට්ස් දාන්න. ඒක ගොඩක් වටිනවා මේ වීඩියෝ එක බලන අයට. ඉතින් එහෙනම් අපි ඉදිරියේදී තවත් මේ වගේ ඔයගොල්ලන්ට වටින ඔයගොල්ලන්ට වැඩක් කරගන්න පුළුවන් උපකරණයක වීඩියෝ එකක් සමගින් නැවත හම්බෙමු. සියලු දෙනාටම ජය වේවා.